මේ ලෝකේ අපිට සිතා ගන්නවත් බැරි තරම් මිල අධික දේවල් තිබෙනවා. සමහර දේවල් වල වටිනාකම කෝටි ගණනකින් නොව බිලියන ගණනකින් මනිනවා. අද Amazing Fact LK වීඩියෝවෙන් අපි බලමු ලෝකයේ මිල අධිකම දේවල් 10ක් ගැන. 10 වන ස්ථානයට පැමිණෙන්නේ දුර්ලභ මැණික් ගල්, දියමන්ති, නිල් මැණික් සහ රතු මැණික් වැනි වටිනා ගල් වසර දහස් ගණනක සිට මිනිසුන්ගේ අවධානය දිනාගෙන තිබෙනවා. නමුත් ඉතා දුර්ලභ පැහැයම් සහ විශේෂ ගුණාංග ඇති මැණික් ගල්වල මිල අතිවිශාලයි. සමහර දියමන්ති වෙන්දේසිවලදී මිලියන ගණනකට අලෙවි වී තිබෙනවා. නව වන ස්ථානයට පැමිණෙන්නේ ලෝකයේ මිල අධිකම පරණ මෝටර් රථ. සාමාන්‍ය කාර් වලට වඩා ඉතිහාසයක් ඇති සීමිත සංඛ්‍යාවකින් නිෂ්පාදනය කළ ෆෙරාරි වැනි මෝටර් රථ එකතු කරන්නන් අතරේ ඉතා වටිනා වෙනවා. සමහර පැරණි කාර් එකක් නවීන සුපිරි කාර් කිහිපයකටත් වඩා වැඩි මිලකට අලෙවි වී තිබෙනවා. ඔබ තවමත් මෙම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරගෙන යන්න. අටවන ස්ථානයට පැමිණෙන්නේ පුද්ගලික දූපත්. ලෝකයේ ධනවත්ම පුද්ගලයින් සමහර විට තමන්ටම අයිති දූපත් මිලදී ගන්නවා. මේ දූපත්වල සුපිරි නිවාස, හෝටල සහ විශේෂ පහසුකම් නිර්මාණය කර තිබෙනවා. මුහුද මැද තමන්ගේ පුද්ගලික ලෝකයක් නිර්මාණය කර ගැනීම නිසා මේවා ඉතා මිල අධිකයි. හත්වන ස්ථානයට පැමිණෙන්නේ සුපිරි යාන්ත්‍රණ. මේවා සාමාන්‍ය බෝට්ටු නොව මුහුදේ පාවෙන මාලිගා වගේ. සමහර යාන්ත්‍රාවල පිහිනුම් තටාක, සිනමා ශාලා, සුඛෝපභෝගී කාමර පහසුකම් තිබෙනවා. ඒවා නිෂ්පාදනය කිරීමට විශාල මුදලක් වැය වෙනවා. හයවන ස්ථානයට පැමිණෙන්නේ ලෝකයේ මිල අධිකම නිවාස. මේවා සාමාන්‍ය නිවාස නොව විශාල මාලිගා වැනි ගොඩනැගිලි. විශාල භූමි ප්‍රමාණ, අලංකාර සැලසුම් සහ නවීන පහසුකම් නිසා මේවාගේ වටිනාකම බිලියන ගණනක් දක්වා ඉහළ යනවා. පස්වන ස්ථානයට පැමිණෙන්නේ ඉතා වටිනා රාජකීය ආභරණ. රජවරුන් සහ රැජිනියන් භාවිතා කළ ඔටුනු, මාලා සහ වෙනත් ආභරණවලට ඉතිහාසය සහ දුර්ලභ මැණික් එකතු වීම නිසා ඒවායේ වටිනාකම අතිවිශාල වෙනවා. හතරවෙනි ස්ථානයට පැමිණෙන්නේ ලෝකයේ මිල අධිකම කලා නිර්මාණ. ප්‍රසිද්ධ චිත්‍ර ශිල්පීන් නිර්මාණය කළ සමහර චිත්‍ර වෙන්දේසිවලදී මිලියන සහ බිලියන ගණනකට අලෙවි වී තිබෙනවා. ඒවායේ වටිනාකම තීරණය වෙන්නේ කලාකරුවාගේ ප්‍රසිද්ධිය, ඉතිහාසය සහ දුර්ලභත්වය අනුවයි. තුන්වෙනි ස්ථානයට පැමිණෙන්නේ ලෝකයේ මිල අධිකම සුපිරි මෝටර් රථ. බුගාටි, රෝල්ස් රොයිස් සහ ෆෙරාරි වැනි සමාගම් නිෂ්පාදනය කරන සීමිත කාර් ලෝකයේ ධනවත්ම පුද්ගලයන් අතර ඉහළ ජනප්‍රියයි. විශේෂ සැලසුම් සහ ඉහළ තාක්ෂණය නිසා මේවායේ මිල අතිවිශාල වෙනවා. දෙවෙනි ස්ථානයට පැමිණෙන්නේ දුර්ලභ ස්වාභාවික වස්තු සහ අභ්‍යවකාශ සම්බන්ධ දේවල්. සමහර උල්කාපාත, දුර්ලභ ගල් සහ විද්‍යාත්මක වටිනාකමක් ඇති දේවල් එකතු කරන්නන් අතර ඉතා ඉහළ මිලකට අලෙවි වෙනවා. අවසානයේ පළවෙනි ස්ථානයට පැමිණෙන්නේ ලෝකයේ අතිශය වටිනාම දියමන්ති සහ දුර්ලභ වස්තු. මේවායේ මිල තීරණය වෙන්නේ ඒවායේ දුර්ලභත්වය, ඉතිහාසය සහ අලංකරණය අනුවයි. සමහර වටිනා දියමන්ති වල වටිනාකම ඩොලර් මිලියන සිය ගණනක් දක්වා ඉහළ යනවා. ඉතින් මේවා තමා ලෝකයේ මිල අධිකම දේවල් 10. මේ වගේ තවත් පුදුම සහගත කරුණු දැනගන්න Amazing Fact LK සමග රැඳී සිටින්න. වීඩියෝවට කැමති නම් ලයික් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.